අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ සුපුන් ටෙක්නි YouTube channel එකෙන් ගෙනෙන තවත් වීඩියෝ එකකින්. ඉතින් අද වීඩියෝ එකෙන් මං ඔයාලට ගෙනහලා තින්නේ කොහොමද TikTok එකෙන් ඔයාට අවශ්‍ය වීඩියෝ එකක් කිසිම වෝටර්මාක් එකක් වදින්නේ නැති වෙන්න ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් ඉතාම සරල ක්‍රමයක් ගැනයි. ඉතින් අපි ඒ සම්බන්ධ ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා ඇවිල්ලා කතා කරමු. මුලින්ම ඔයාලා ඔයාලගේ ෆෝන් එකේ TikTok app එක ඕපන් කරගන්න. මම මේ විදිහට TikTok app එක ඕපන් කරගන්නවා. කරගන්න. ඒ වීඩියෝ එක තෝරාගෙන ඔයාලා මෙන්න මෙතන ෂෙයා බටන් එක උඩ එකපාරක් ටච් කරලා ඔයාලට බලන්න බලන්න මේ විදිහට ඔප්ෂන් කිහිපයක්. ඒ ඔප්ෂන් වලින් ඔයාලට පළවෙනියටම නිල් පාට බෝල් එක පොඩි අයිකන් එකත් එක්ක කොපි ලින්ක් කියලා තියෙනවා. අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරලා පස්සේ ඔයාලට මේ වීඩියෝ එකේ ලින්ක් එක කොපි වෙනවා. ඊට පස්සේ ඔයාලා TikTok එකෙන් බැක් වෙලා ඔයාලා යන්න Google එකට. Google එකට ගිහිල්ලා ඔයාලා සර්ච් කරන්න SnapTik කියලා. SnapTik කියලා සර්ච් කරලා පස්සේ ඔයාලට උඩින්ම බලාගන්න පුළුවන් SnapTik කියලා වෙබ්සයිට් එකක් තියෙනවා TikTok download එක කියලා. ඉතින් අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. SnapTik එකේ හෝම් පේජ් එක. ඉතින් ඔයාලට මෙන්න මෙතන paste TikTok link. ඉතින් ඔයාලා අර කලින් කොපි කරන් ආපු වීඩියෝ එකේ TikTok video එකේ ලින්ක් එක මෙතෙන්ට ඔයාලා පේස්ට් කරන්න ඕන. මම මේ විදිහට පේස්ට් කරනවා. පේස්ට් කරලා පස්සේ ඔයාලා මෙන්න මෙතන යට කොළ පාට බටන් එකක් තියෙනවා. ඒකට යටින්ම ඩවුන්ලෝඩ් කියලා. ඔයාලා මෙන්න මේ ඩවුන්ලෝඩ් කියන බටන් එක දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔප්ෂන් කිහිපයක් අහනවා. Download video, download video HD, download with app, download other video කියලා. ඉතින් ඔයාලට මේකේ HD video එකක් කැමති නම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්, නැත්නම් normal quality video එකක් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලට HD video එකක් ඩවුන්ලෝඩ් කරන්න ඕන නම් ඔයාලට මෙතන ඇඩ් එකක් බලන්න වෙනවා. ඉතින් මම දැන්ට ඔයාලට ඩවුන්ලෝඩ් වීඩියෝ නෝමල් එකෙන් දෙන්න. ඔයාලට කැමති නම් මේක HD වලින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දැන්ට මම මේ පළවෙනි ඩවුන්ලෝඩ් වීඩියෝ කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙහෙම SnapTik එක ඩවුන්ලෝඩ් වෙනවා ඔයාලට. ඔන්න අපේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් මේ වීඩියෝ එක ඔයාලගේ ගැලරි එකට සේව් වෙලා තියෙනවා. ඔයාලා ගිහිල්ලා බලන්න ඔයාලගේ ගැලරි එකට. ඉතින් ඔන්න මේ වීඩියෝ එක ගැලරි එකට සේව් වෙලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් කිසිම වෝටර්මාක් එකක් මේ වීඩියෝ එක දකින්න නැහැ. ඔය කියන ක්වොලිටි එකටම තියෙන වීඩියෝ එක. ඉතින් මෙන්න මේ ක්‍රමයට තමයි කිසිම වෝටර්මාක් එකක් නැතුව TikTok එකෙන් වීඩියෝ එකක් ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්නේ. ඉතින් වෙබ්සයිට් එකේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වෙනම වීඩියෝ එකකින් හමු වෙමු. ඔබට සුබ දවසක්.